කරලා හිනා වෙනවා දිලෝ කියලා කියනවා. ඔව් අනේ කියලා වැඩක් නෑ. අනේ මම එදා එහෙම තමයි. මං සමහර ඒවා ආයේ අහනවා ඉතින්. පුළුවන් නම් කාඩ් එකක් දාන්න කියලා කියනවා නවෝ. නවෝ මට නම් කාඩ් එකක් දාන්න වෙන්නේ නෑ නවෝ. ලංකාවේ ඉන්න අයියා කෙනෙක් කැමති නම් දාවි. මේ නෝටි කාඩ් එකක් දානවා. නවෝගේ නම්බර් එක ඉල්ලන් නෝටි කාඩ් එකක් දාන්න නවෝට. දිලු අක්කේ. ඩී අක්කෝ හායි කියලා සුමී කියනවා. ලතා අක්කි හිනා වෙනවා. නෝටි හායි කියලා නදී කියනවා. නෑවා කිව්වා නේද කියලා හිනා වෙනවා උපුල්. ඇයි ඇයි මොකද නාන්නේ නෑද? ආ සුමේ කොහොමයි කියලා අහනවා. ඔන්න සුමේ කොහොමයි කියලා අහනවා නෝටියා. හඩු ගඳක් එන අනේ මේ වඩේ ඇවිල්ලා කියන්නකෝ. හඩු ගඳක් එනවා කවුද උඩ කියලා අහනවා. මේ ඔයා තමා උරුලෑව ගියා වගේ ඔයාගේ ගඳ තමා එන්නේ හාද? ආ නදී කියලා නෝටියා කියනවා. සුමි ඔයා අද දානවද කියලා අහනවා රොකි. නෝටි මං දැන් දානෝ කියලා මං දැන් දන්නෝ කියලා කියනවා නදී. එහෙම එකක් තියෙනවා නේද නදියෝ? ඔයා බලන්න හැමදාම එන ඔයාට හරි ආදරේ ඉතින්. බලන් ගියහම ඉතින් ඔයාට තියෙන ආදරේට නෙමෙයි එන්නේ. නෝටි සඳරුවන් කියලා උපුල් කියනවා. ඉමා බලන්නකෝ බබා දෙක බැලුවේ කියලා. ඈ? ඉමා බලන්නකෝ බබා දෙක ඔළුවේ. දෙක ඔළුවේ කියන්නේ? අනේ මොකද්ද අනේ මට තේරුන්නේ නැහැ. දෙක ඔළුවේ? මට තේරෙන්නේ නැහැ. වඩේ තාම ඉන්නවා කියලා ඩී අක්කේ කියනවා. කියලා වැඩක් නෑ. වඩයා ගියා කිව්වට මේ ඉන්නේ කෑම කාලද සුදු කියලා අහනවා. මම නම් කාලා ඉන්නේ. ඔයාලා කාලද? කට්ටියම කාලද ඉන්නේ? නිරෝ කාලද ඉන්නේ? රොකි මල්ලියෝ ඔව් කියලා සුමී කියනවා. කොහොමද ඔයාලට කියලා අහනවා සුමී. මම නම් හොඳින්. නිරෝ ඔයා හොඳින්ද? ඔයා හිතන කෙනා නෙමෙයි නදී කියලා කියන. ඕන්නම් නදීට මං හොයලා කියන්නම් කවුද කියලා. හොඳේ නදී. ඔයාට හරියටම දැනගන්න ඕන නම්. කීයටද සුමී කියලා රොකී අහනවා. සුමී කියලා උපුල් කියනවා. වඩයාගේ කටට දිමි ගොට්ටක් වැටියන් කිව්වා එක දකින්න නැහැ නේද කියලා අහනවා. අඩේ ඔව්මයි. ඔයාලට මගේ නැන්දා හම්බ වුන් නැද්ද කියලා අහනවා මෙතුක. මෙතුක මේ ඉන්නේ ඔයාගේ නැන්දා තමයි. වෙන කවුද අනේ ඔයා හොයන්නේ? ඔයා මාව අඳුරන්නේ නැද්ද? ආ මෙතුක. වඩේ කොල්ලෝ කියලා සුමී කියනවා. නිරෝ මල්ලි කොහොමද කියලා අහනවා. අඩේ මේ මෙතකොට මාව අඳුර ගන්න බැරුවද මෙතක ඔයා? මම දැක්කා නෝටි කියලා නදී කියනවා. උපුල් අයියා තෙරුවන් සරණයි ඔයාට කියලා අනුර කුමාර කියනවා. රොකී අයියා පිනක් කරගන්න කැමතිද? කාඩ් එකක් දාලා කියලා. අන්න හරි. මේ නෝටිගෙන් නෙමෙයි රොකීගෙන් අහන්න තිබ්බේ නේද? ඒකනේ නෙමෙයි හස්නා. රොකී කැමතිද? පින් අතේ වැඩක් කරගන්න කාඩ් එකක් දාන්න. මට ලයිව් එකක් කියන්න පුළුවන් විදිහට හදන්න සබ්ලා ටික වැඩි කරන්න කියලා කියනවා නවෝ. නදියාගේ මැසේජ් ඒක එක අකුරක් කියන්න බලන්න නදී හරිද බලන්න කියලා ඔන්න නෝටියා කියනවා කෝ එක අකුරක් කියන්න. සුමියා බොකු හදවත කොළ බොක්ක උණ්ඩක පුච්චි සිරා දමනි වකකඩ ස්ත්‍රී අයියෝ ස්ත්‍රීලිංග ටොයින් ටොයින් කියලා කියනවා. ඔන්න මේ සුමීව පිළි ඔලු දෙකක් කියලා කියන ඔලු දෙකක්ද? ඔලු දෙකක් කියන්නේ මහසෝනද? ඒක දන්නේ මට දන්නේ නෑ. 9:15ට රොකී මල්ලියෝ කියලා සුමී කියනවා. ලතාට හිනා ඉතින්. ප්‍රසන්න බණ්ඩාර හායි ප්‍රසන්න ආදරයෙන් පිළිගන්නවා නිරෝගේ ලයිව් එකට. කොහොමද නිරෝ මේ සින්දුවක් කියන්න ඕනි හරිද? මේ ආදරයෙන් පිළිගන්නවා ප්‍රසන්න ඔයාව නිරෝගේ ලයිව් එකට කොහොමද හොඳින්ද? උපුල් අයියා හායි කියලා සුමී කියනවා. නිරෝ නහය තැලෙයි කියලා කියනවා නදියා. සුමී කියලා උපුල් අයියා හાર્ට් එකක් දෙනවා. නදියෝ එන්ජින් එකේ ඔයිල් වතුර බැලුවද බොල කියලා අහනවා ඔන්න වඩේ. සඳරුවන් හායි කියලා සුමී කියනවා. නදියට හිනා ඉතින් ඔන්න එස්සක අඩේ සීරියස්ලි නෝටි එස් අකුරද? හැපි බන මොකද හැපි බයන් ට්‍රීද? හැපි බයන් ට්‍රීද? හයි හයි ආදරෙන් පිළිගන්නවා මේ පැත්තට නිරෝගී ලයිව් එකට කොහොමද ඔයාට හොඳින්ද? නදීකා කියලා උපුල් කියනවා හයි කියලා. දිලු සුමි නදී අද ලයිව් එක සෙට් වෙලා කියලා කියන. දිලු සුමි නදී අද ලයිව් එකක් සෙට් වෙලා කියලා කියනවා. ඒ කියන්නේ මොකක්ද අනේ? හයි හයි සුමේ කියලා ඔන්න නෝටියා කියනවා. හයි උපුල් අයියා කියලා නදී කියනවා. ලයික් කරා කියලා කියනවා. හැපි බන් මොකද? බන්යන්ද? බන්යන් නේද? හැපි බන්යන් ට්‍රී. Thank you ආදරේ. ඔයා දුවනෝද?.